මේ ගහ තියෙනවා නම් ඔයාට වෛද්‍යවරයෙකු ඕනේ නෑ කියලා කිව්වොත් ඔයා විශ්වාස කරනවද? ඔයා දන්නවද බෙලි ගසේ තියෙන අගය කොච්චරක්ද කියලා? බෙලි ගහ කියන්නේ සාමාන්‍ය ගහක් නෙමෙයි. ඒක පුරාණ ඖෂධයක්. මේ බෙලි ගහේ හැම අංගයක්ම අපි ඖෂධ විදිහට යොදා ගන්නවා. මුලින්ම බෙලි කොළ ගැන කතා කරොත් උණ අඩු කරන්න, දියවැඩියාව පාලනය කරන්න මේ යොදා ගන්නවා. බෙලි මල හෘද සෞඛ්‍යයට සහ ශරීර ශක්තිය දෙන්න උදව් වෙනවා. බෙලි ගෙඩිය විශේෂයෙන්ම අමු බෙලි ගෙඩිය අජීර්ණය, වමනය, පාචනය වගේ ගැටලු වලට හොඳ ප්‍රතිකාරයක්. ඒත් හොඳට පැසුණු බෙලි ගෙඩිය ඒක නම් ජීර්ණ ක්‍රියාව හොඳට කරගෙන යන්න බඩ සුව කරගන්න මැජික් එකක් වගේ. බෙලි පොත්තත් අමතක කරන්න එපා. ඒකත් විවිධ රෝග වලට ඖෂධයක් විදිහට භාවිත කරනවා. ඉතින් අපි මේ අගය නොකරන බෙලි ගහ ඇත්තටම ගෙදර තියෙන ආයුර්වේද බෙහෙත් ශාලාවක් වගේ.